මට සීයා චියා. ඈ උඹ පරණ කටර් එක බං. මට හුඩු දුර යන්න සිතුවාට සැඟවී හොරෙන් ඔබ නැතුව මම ඉන්නේ කොහොමද ඉතින් හොරෙන්. දිරාපු යකඩ කෑලි තහඩු කෑලි පරණ හට්ටි මුට්ටි. What nonsense! ඔයාලා ඔය මටද මෙහෙම කරන්නේ? අම්මට සිරි. තමුසලා දන්නේ නෑ මට තියෙන පවර්ස් ගැන. මගේ බොයිෆ්‍රෙන්ඩ් ඉන්නේ ඔසි වල. අර බලපන්කෝ. මැස්සෙක් ගිය බුඩා. මියාස් ගියත් නෑ මෙච්චර ලයි. මට පුළුවන් තමුසලාව මෙහෙම කරලා චුරු කරලා දාන්න. ඔව්. උසස් අධ්‍යාපනය සඳහා අප සාමාන්‍ය පෙළ සමත්. ඔයාට මේ අවස්ථාව. චීන ගිහින් සම්පූර්ණයෙන්ම නොමිලේ උපාධියක් හදාරන්න. දැන් ඔයාලට අවස්ථාවක් තියෙනවා. වැඩි විස්තර දැනගන්න. මෙන්න මේ තියෙන නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න. ඔයාට වැදගත් නැතත් වෙන කාට හරි වැදගත් වෙන්න. වීඩියෝ එක ෂෙයා කරන්න. විශ්වාසයෙන් යුතුව රට යන්න ඕන නම් රාජගිරි වීසා හවුස් වෙතට එන්න. ඔසි වල දින්න නංගි. එහෙම කියලා දකින දකින හැම පැන්සලම මුල් කරන්න යන්න එපා. කටර් එක බඩ මේ. චි කෑයා ගොඩයෝ.